ඔයාල හැමෝම අදත් ගොඩාක් ආදරෙන් MS කිචන් එකට පිළිගන්නවා. මං අද ඔයාලට බටු මෝජු රෙසිපි එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. ලේසියෙන් රසට හදාගන්න පුළුවන්. සබ්ස්ක්‍රයිබ් කළම වීඩියෝ එක බලන්න එකතු වෙන්න. එහෙනම් අපි දැන් වීඩියෝ එකට යමු. කොහොමද හදාගන්නේ කියලා බලන්න. මුලින්ම වම් බටු ඕනේ වෙනවා. ඔයාලා හදාගන්න ප්‍රමාණයක බලලා අරගන්න. මෙතන ග්‍රෑම් 350ක් විතර තියෙනවා. නැට්ට කොටස මේ විදිහට ඉවත් කරගන්න. ඉවත් කරගත්තට පස්සේ හොඳින් සෝදගන්න තමයි තියෙන්නේ. සේරම වම්බටු ටික හොඳින් සෝදලා අරගන්නවා. ඊළඟට තියෙන්නේ කපා ගන්න. තීරු වල තමයි කපන්න ඕනේ. මුලින්ම මේ විදිහට පොඩි කොටස් වලට කපාගෙන ඊට පස්සේ තීරු වලට කපා ගන්න. වම්බටු ටික කපද්දී ටිකක් පරිස්සමෙන් කපා ගන්න ඕනේ. මොකද මේ වගේ පණුවෝ ඉන්නවා. පණුවේ ඉන්න කොටස් තියෙනවා නම් ඒව ඉවත් කරගෙන තමයි කපා ගන්න ඕනේ. ඔයාලා ඒ හින්දා ඒ ගැන සැලකිලිමත් වෙන්න. සේරම ටික තීරු වලට කපාගෙන ඉවරයි. ඊළඟට අපිට කරන්න තියෙන්නේ කහ කුඩු වලින් තේ හැදි භාගයකුයි ඔයාලගේ රස අනුව ලුණු කුඩුයි එකතු කරන්න. අතින් හොඳට කලවම් කරගන්න තමයි තියෙන්නේ. කලවන් කරගෙන ඉන්නාට පස්සේ රතුළුණු ඕනේ වෙනවා. හොඳින් සුද්ධ කරලා සෝදලා අරගන්න. රතුළුණු කපන්න ඕනේ නැහැ. මේ විදිහට ගෙඩිය පිටින් තමයි එකතු කරන්නේ. අමු මිනිස් එකතු කරන්නත් ඕනේ. යට කොටසෙන් ටිකක් මේ විදිහට කපාගෙන එකතු කරන්න. සුද්ධ කරලා සෝදලා අරගත්ත හාල්මැස්සු ටිකකුත් එකතු කරන්න ඕනේ. මම දැන් ඒකත් මෙහෙම තියාගන්නවා. ඊළඟට කරපිංච කොළ ටිකකුත් එකතු කරන්න. ලිප ඔන් කරලා වම්බටු තීරු ටික බැදගන්න ඕනේ. ගැබුරු තෙලේ බැදගන්න. රන්වන් පාටක් එනකම් බැදගන්න ඕනේ. ලා දුබුරු පාටක් වගේ ආවම ලිපෙන් විතර අරගන්න පුළුවන්. මේ වෙද්දි නම් බාගිට බැදිලා තියෙනවා. ඔයාලට පේනවා දැන් ලාවට දුබුරු පාටට බැදලා තියෙනවා කියලා. මේ වෙලාවේදී තෙල් ටික බේරලා ලිපෙන් විතර අරගන්න. මන් දෙපාරකට තමයි බැඳගන්නේ. ඒ හින්දා ඉතුරු ටික දැන් මම එකතු කරනවා. දෙවැනි පාරට එකතු කරගත්ත ටිකත් මේ විදිහට දුබුරු පාටට ආවට පස්සේ ලිපෙන් විතර අරගන්න. ඔයාලා ලිපෙන් ඉවතට අරගන්නකොට පිගානකට උඩින් පත්තර කොලයක් එකතු කරලා අරගන්න. එතකොට තෙල් බේරෙනවා මේ විදියට. රතුළුණු, යම්මිරිස්, කරපිංච, හල්මැස්සෝ මේ ටිකත් දැන් ගැඹුරු තෙලේ බැදගන්න ඕනේ.
ඒ ටිකත් බැදල ඉවරයි ලිපෙන් විතර අරගන්න කලින් වගේම මෙතන අබෑට ටිකක් කොටාගෙන අරගෙන තියෙනවා බැදගත් වම්බඩු ටිකයි හාල් මැසු ටිකයි ඒ සේරම ටික එකතු කරලා දැන් මේ වගේ ඇතිලයකට මම දාගන්නවා දැන් සේරම ටික හොඳින් කලවම් කරගන්න මුලින්ම කොටාගත් අබෑට ටික එකතු කරන්න ඊළඟට අපිට එකතු කරන්න ඕනේ විනාකිරි මෙතන විනාකිරි තේ හැන්දක් විතර තියෙනවා කැලිමිරිස් කුඩු තේ හැන්දකුත් එකතු කරන්න එකතු කරලා අතින් හොඳට කලවම් කරගන්න තව එක බාරක් ලිපේ තියාගන්න ඕනේ පොල් කිරි මේස හැන්දක් විතර එකතු කරලා ලිපේ තියාගන්න ලිපෙන් විතර අරගෙන ඉවරලා සීනි ටිකක් දාලා කලවම් කරන්න සීනි සාමාන්‍ය මේස ඇති දෙකක් වගේ දාගන්න පොල් කිරි එකතු කරගත්තට පස්සේ විනාඩියක් විතර ලිපේ තියාගත්තාම ඇති මේ ටික විතරයි අපිට බටු මෝජ එකක් හදද්දි කරන්න තියෙන්නේ හරියම ලේසියෙන් රසට ඉක්මනින්ම හදාගන්න පුළුවන් ඔයාලත් අනිවාර්යයෙන්ම හදලා බලන්න ඒ වගේම මගේ වීඩියෝ එකට කැමති ඇති කියලා මං හිතනවා අනිවාර්යෙන් මගේ වීඩියෝ එකට ලයික් එකක් දෙන්න ඔයාලගේ අදහස කමෙන්ට් කරන්න අනිවාර්යෙන් මගේ channel එක subscribe කරලා දිගටම මාත් එක්ක එකතු වෙන්න එහෙනම් ආයෙමත් අලුත් වීඩියෝ එකකින් ඔයාලව හම්බෙන්න එනකන් ඔයාලා හැමෝම ගොඩාක් පරිස්සමෙන් ඉන්න